කන්න. අනේ මම එළියට යනකොට කුරුල්ලෝ කෑ ගහනවා. ඉතින් මේ මෙයාව බිමට වැටිලා. ඔව් ඔව් ඔව්. මෙයාට තුවාල වෙලාද දන්නේ නෑ. මොකෙද්ද මොන ජාතියේ කුරුල්ලෙක්ද කියලා දන්නෙත් නෑ. බය වෙලා වගේ නේ. කන්න. අනේ මේ ස්වීට්. ගිලිලා යනවා. මේ වගේ කට්ටිය මට හරියට හම්බ වෙනවා එළියේ. මේ ගැරන්ඩි එහෙම ගිහිල්ලා කූඩුවෙන් මේගොල්ලොන්ව බයේ බිමට වැටෙනවනේ. අනේ එයා දුවනවා. බය වෙලා. හො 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 හො. ආ තුවාල වෙලා එයාගේ බඩ මේ. ඒක තමයි කෑ ගහන්නේ පව්. තියලා බලමු නේ ගහක් උඩින්. බයේ බයේ ඉන්නේ. කුරුල්ලෝ කෑ ගහනවා. තියලා බලමු අපි.